leisure විවේකය leisure විවේකය leisure විවේකය fight සටන් කරනවා fight සටන් කරනවා fight සටන් කරනවා lookout සෙවිල්ල සෝදිසිය lookout සෙවිල්ල සෝදිසිය lookout සෙවිල්ල සෝදිසිය namely නම් වශයෙන් එනම් namely නම් වශයෙන් එනම් namely නම් වශයෙන් එනම් food ආහාර food ආහාර food ආහාර disclaim ප්‍රතික්ෂේප කරනවා disclaim ප්‍රතික්ෂේප කරනවා disclaim ප්‍රතික්ෂේප කරනවා chest පපුව chest පපුව chest පපුව behead හිස ගසා දමනවා behead හිස ගසා දමනවා behead හිස ගසා දමනවා allude ඉඟි කරනවා allude ඉඟි කරනවා allude ඉඟි කරනවා great විශාල ශ්‍රේෂ්ඨ great විශාල ශ්‍රේෂ්ඨ great විශාල ශ්‍රේෂ්ඨ esteem අගය කොට සලකනවා esteem අගය කොට සලකනවා esteem අගය කොට සලකනවා daffy මෝඩ daffy මෝඩ daffy මෝඩ statue පිළිමය statue පිළිමය statue පිළිමය point to point ලක්ෂයෙන් ලක්ෂයට point to point ලක්ෂයෙන් ලක්ෂයට point to point ලක්ෂයෙන් ලක්ෂයට mission මෙහෙවර mission මෙහෙවර mission මෙහෙවර gang රංචුව gang රංචුව gang රංචුව javelin හෙල්ල javelin හෙල්ල javelin හෙල්ල tactful උපායශීලී tactful උපායශීලී tactful උපායශීලී victorious ජයග්‍රාහී victorious ජයග්‍රාහී victorious ජයග්‍රාහී payment ගෙවීම payment ගෙවීම payment ගෙවීම huge අතිවිශාල huge අතිවිශාල huge අතිවිශාල fox නරියා fox නරියා
fox නරියා pacify සනසනවා pacify සනසනවා pacify සනසනවා oyster බෙල්ලා oyster බෙල්ලා oyster බෙල්ලා imperfect අසම්පූර්ණ imperfect අසම්පූර්ණ imperfect අසම්පූර්ණ impede බාධා කරනවා impede බාධා කරනවා impede බාධා කරනවා guilty සාවද්‍ය guilty සාවද්‍ය guilty සාවද්‍ය dubious සැක සහිත dubious සැක සහිත dubious සැක සහිත influence බලපෑම influence බලපෑම influence බලපෑම preposition නිපාතය preposition නිපාතය preposition නිපාතය mendicant හිඟන්නා mendicant හිඟන්නා mendicant හිඟන්නා investment ආයෝජනය investment ආයෝජනය investment ආයෝජනය goldsmith රන්කරුවා goldsmith රන්කරුවා goldsmith රන්කරුවා extend දිගු කරනවා extend දිගු කරනවා extend දිගු කරනවා suit දැලි suit දැලි suit දැලි team තේමාව team තේමාව team තේමාව sleaze ජරාව sleaze ජරාව sleaze ජරාව pawn උකස් කරනවා pawn උකස් කරනවා pawn උකස් කරනවා pawn ඉත්තා pawn ඉත්තා pawn ඉත්තා horoscope කේන්දරය horoscope කේන්දරය horoscope කේන්දරය fire ගින්න fire ගින්න fire ගින්න dodgy කපටි dodgy කපටි dodgy කපටි doable කළ හැකි doable කළ හැකි doable කළ හැකි passage ගමන passage ගමන passage ගමන cocky
ආඩම්බර කොකි ආඩම්බර කොකි ආඩම්බර ඩඩ් නිෂ්ඵල ඩඩ් නිෂ්ඵල ඩඩ් නිෂ්ඵල හාඩ්න් ඝන වෙනවා හාඩ්න් ඝන වෙනවා හාඩ්න් ඝන වෙනවා ඕරල් වාචික ඕරල් වාචික ඕරල් වාචික මේල් පුරුෂ මේල් පුරුෂ මේල් පුරුෂ ෆීමේල් ස්ත්‍රී ෆීමේල් ස්ත්‍රී ෆීමේල් ස්ත්‍රී